මුලින්ම පළතුරු සියල්ල හොඳින් සෝදලා පිරිසිදු කරගන්න. මේ සඳහා හොඳින් ඉදුණු අඹ ගෙඩියක්, මිදි ග්‍රෑම් 100ක්, කුඩා කොමඩු ගෙඩියක්, දොඩම් ගෙඩි එකක් හෝ දෙකක්, ඇපල් ගෙඩියක් අපිට අවශ්‍ය වෙනවා. මේ ආකාරයට කුඩා කැබලි වලට කපාගත් සියලු පළතුරු බෝල් එකකට දමා ගන්න. එයට අවශ්‍ය ප්‍රමාණයට සීනි, ලුණු, රස පදමට දෙහි එකතු කරගෙන හොඳින් මිශ්‍ර කරගන්න. මිශ්‍ර කරගන්නා අතරතුර වියලි මිදි ස්වල්පයක්ද එකතු කරගත හැක. අවසාන වශයෙන් අයිස්ක්‍රීම් කජු දමා ඔබට අවශ්‍ය පරිදි අලංකාර කොට ඔබේ අමුත්තන්ට මෙය පිළිගැන්විය හැකියි.